ලෝකෙ බිලියනපතියෙක් ඉන්නවා තමන්ගේ කියලා ගෙයක් දොරක් වාහනයක් කිසිම දෙයක් නැති. මෙයා මිලියන නෙවෙයි බිලියනපතියෙක්. කවුද මේ? පවල් ඩුරොව්. අපි කවුරුත් යූස් කරන මේ ටෙලිග්‍රෑම් ඇප් එක හදපු ටෙලිග්‍රෑම් කම්පැනි එකේ අයිතිකාරයා. මෙයාගෙන් මාධ්‍යවේදියෙක් අහනවා ඇයි ඔයාට කියලා කිසිම දෙයක් නැත්තේ කියලා. You don't own anything? No. No. No land, no real estate, nothing. Why? Well, because for me, my number one priority in life is my freedom. මෙයා කියනවා මට වටින්නේ ෆ්‍රීඩම් එක, නිදහස කියලා. තමන්ගේ නිදහස ගැන කොච්චර හිතනවද කිව්වොත් මෙයා ෆෝන් එකක්වත් යූස් කරන්නේ නැහැ කියලා තමයි ආරංචි වෙන්නේ. පොඩ්ඩක් හිතන්නකො නිකමට. අපි අලුත් ෆෝන් එකක් ගන්න, අලුත් කාර් එකක් ගන්න, ලස්සන ගෙයක් හදන්න, ලොකුවට වෙඩින් එකක් ගන්න, රැයක් දවාලක් නැතුව මහන්සි වෙලා කට්ට කද්දී අපි ආස දේවල් හදන කම්පැනි පිටින් සල්ලි දීලා ගන්න පුළුවන් මිනිස්සු ඒ දේවල් වලින් ඈත් වෙලා ඉන්න try කරනවා. මොකක් වෙනුවෙන්ද? තමන්ගේ මානසික නිදහස වෙනුවෙන්. ඒත් ඔයාටයි මටයි අපේ හීන වෙනුවෙන් මහන්සි වෙන්නම වෙනවා. මොකද මමවත් ඔයාවත් අර පවල් ඩුරොව් නෙවෙයි නිසා. ඒත් ගහන ගේම ගහන්න ඕන අන්තිමට වටිනම දේ මොකක්ද කියන එක අවබෝධය. මොකද්ද? මානසික නිදහස. යුගයේ ඉංග්ලිෂ් බ්‍රෑන්ඩ් එක.